Hello guys, ඉතින් අලුත්ම අලුත් YouTube channel එකකින් අලුත් වෙනසක් එක්ක අපි අලුත්ම විදිහේ වීඩියෝ එක කරන්න තමයි දැන් අලුත්ම channel එක හදලා තියෙන්නේ. ඉතින් මේ ඉන්නේ කල්ප, මේ ඉන්නේ චවි, මේ ඉන්නේ අවිස්ක. මේ තුන් දෙනාම කිව්වට මං ලැජ්ජ නෑ, මුන් දෙන්නම එහෙන ලැජ්ජකාරයි. ඉතින් අද අපි ඇවිත් තියෙන වෙනස් වෙනස් චැලෙන්ජ් එකක්. පේනවනේ, පේන්නේ රතුම රතු පාට, රතුම රතු පාට නූඩල්ස් තියෙන්නේ. අපි තුන් දෙනාම මේ සැරම සැර නූඩල්ස් එක කාලා වීඩියෝ එක එන්ජොයි කරන ගමන් ඔයාලත් අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් let's go to the video. ඉතින් guys, මේ චැලෙන්ජ් එකේ තියෙන දරුණුම පැතිකඩ තමයි අපි දැන් කතා කරන්න යන්නේ. ඉතින් මේ දරුණුම පැතිකඩේ සොඳුරුම පැත්ත තමයි මෙන්න මේ රුපියල් 4000. මේක මුලින්ම කාලේ ඉවර කරන කෙනාට මේ රුපියල් 4000 හිමි වෙනවා. ඉතින් මේකේ මේ තියෙන වතුර එක තමයි අන්තිම භයානක. මේක කවුරු හරි දැන් හිර වෙලා හරි හදිසි අවස්ථාවක සැර වැඩිම වෙලා හරි එයාලා මේ වතුර එක බිව්වොතින් මේ දෙහි බෑ දෙකයි මෙන්න මේ ලොකුම ලොකු සීනි මිරිස්ද මේ නයි මිරිස් කරලා කන්න ඕනේ. ඉතින් ඊට වඩා තවත් මේක සීන් එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් මම එකටම කාලා මං දෙන්නලා 4000 මං ගන්නවා. ගත්තොතින් මේ දෙන්න දෙපැත්තේ ඉන්න දෙන්න මෙහෙම දෙහිලෙල්ලක් එයා කනවා, මෙහෙම කනවා. හරිද? දැන් මේකේ වතුර එකත් එක්ක අරගෙන අනේ සෝරි පැටලුණා. ඒක ගණන් ගන්න එපා, ඒක වැඩක් නෑ නේ දැන්. කොහොම හරි මේක කන්න ඕනේ අවසානට කන එක කරා. ඒ කියන්නේ දැන් මෙයා දෙක වුණා කියන්නකෝ. එතකොට මෙයා තුන වුණා නම් මෙයා මේ දෙකම කන්න ඕනේ. ඔයාලට මේක තේරුම් නැතත් කරන්න දෙයක් නෑ, තේරුම් ගන්න. හරි. එහෙනම් අපි චැලෙන්ජ් එක පටන් ගන්න යන්නේ. එහෙනම් පටන් ගමුනේ. පටන් ගමු. එහෙනම් පටන් ගමු. එහෙනම් ඔන්න 3 3 2 1 go. අපි යන්. මොන සරක් තියෙන්නේ? ඔයාලට මේක හදාගත්තු විදිහත් මම මේ වීඩියෝ එක අතරතුර දාන්නම්. රතුයි අරක. ඈ? මගේ මෙහෙන් දනවා. මේකට අපි ඇඩ් කරලා තියෙනවා නයි මිරිස්, මිරිස් හැඳි පහක්, චිලි පේස්ට් එකක් ඇඩ් කරලා තියෙනවා. තව මේකට මොනවද මිරිස් මොනවා හරි මොකක් හරි ඇඩ් කරලා තියෙනවා. මූ කනවා මුගේ හැන්ද ලොකුයිනේ. මුගෙත් දනවා. මූ ගෑස් ටික වැඩි වෙනවා ලෝහිත. දැන් මේ උඹලා දෙන්නටම අඩුයි බං. මේ නයි මිරිස් කෑලි. ඒ නයි මිරිස්. ඔයාලා ප්ලේට් එකට හම්බෙලා තියෙන කිසි මිරිස් කෑල්ලක් ඉතුරු කරන්න බෑ. ඒකත් ඉතුරු කරන්නත් බෑ කැමරා දාලා තියෙන්නේ. මං හන්දේ දනවා, දනවා බං. කාලිය දවසට බොන්නේ. එක වුණොත් නම් බිව්ව හැකි. චූටි බං. අම්මෝ. මං. නම් දැන් බෑ. ඔළුව මට එහෙම්මම තියෙනවා. අර 4000යිද? කන්න වෙයිද? ඔව්. මූ කාලා ගයිස් ඉවරයි. අර්ධා මගේ. අපිට කොකද? මතක. ඒක අන්තිමට ඉවරුනේ. තව තියෙ. ආවා. දැන් ඔතන බියගේ නේද? නෑ මට හොඳ. අන්න එක්කම අම්මෝ. හැමිනෙනවා. මේ අඩෝ පොතේ හැටියට වැඩේ වුන්නේ නෑ ඒවා. ගයිස් අඩෝ මට දෙන්න වෙයි. ඌ වන්. ඉතින් ගයිස් පොතේ හැටියට වැඩේ වුන්නේ නෑ. මම මේ පරාද වුණා. පරාද කියන්නේ තුන මුන් දෙන්නම කෑවා. අර උට අපිට අසාධාරණ නෑ අර හරියන්න. ඔව්. මුඩ හරන එක දෙන්න බෑ. ඒ කියන්නේ එක වෙන්න ඕනේ දෙක වෙච්ච මනුස්සයා සාමාන්‍යයෙන්. එතකොට දෙක වෙන්න ඕනේ තුන වෙච්ච එක. එතකොට තුන වෙන්න ඕනේ මූ. අර මේ කොහොමෙන් කොහොම හරි කල්ලි අර වෙන්න. මූ දින්න මං තව ඉවර නෑ. ඒ නම් තව තියෙනවා. ඒත් හැබැයි තියෙනවා ටිකක් නේ. ඒත් තියෙනවා. ඌ මොකක් හරි කුමන්ත්‍රණයක් කරා විහිළු කළත් එහෙමත් නෑ. ඉස්සෙල්ලා මුන් දෙන මොකක් හරි එක කතා වෙනවත් මට ඇහුණා. ඒත් දැන් මට අලුත් වෙන 10 මුකුත්. දැන් තමයි මේකේ අඳුරුම පැතිකඩට ලං වෙන්න තියෙන අවස්ථාව තියෙන්නේ. බෑ. මොකෙන්ද මුලින්ම පටන් ගන්නෙ? ඕක කාලා දෙහි වගේ කම. මේ ඇට ටික කන්න ඕනේද? අනේ ඇට කන්න බෑ බං. අඩේ බෑ ගෑස් එහෙම බෑ ඔක්කොම කන්න ඕනේ. ඔක්කොම කටේ දාන් කන්න ඕනේ. බෑ බෑ ඇට කන්න බෑ නෙවෙයි බෑ නෙවෙයි. ඇට කාපන් ඔක්කොම කන්න ඕනේ ඉවරයි. කලින් ගෑස් ටික කතා කරලා නෑනේ මල්ලි. උඩත් ගෑස් ටික. අඩෝ බං මට දනවා බං දැනටත්. එහෙම තමයි. හරි. පොඩි සහනයක්. මෙහෙම කරමු. ඕකෙන් කටයි දෙකෙන් එකක්. එකක් ඇද්ද? ඕකෙන් භාගයක් ඕනේ. නෑ නෑ නෙමෙයි. මේකෙන් භාගයක් මේකෙන් භාගයක් ඊට පස්සේ ආයෙ මේකෙන් භාගයක් මේකෙන් භාගයක්. අනේ මුන් මා කුරිරුයි. ඇත්තම කියනවා නම් ගයිස් මේ දැක්කනේ දැන් මුන් කියන හැටි මේකෙන් භාගයක් කාලා මේකෙන් භාගයක්. මං හිත සතුටු කරන් හිටියා. ඕන නම් මගේ එකත් නෑ. හරි දෙක වෙච්ච එකක් දෙහි බෑගයක් කන්න බෑ. හරි හරි ඔක් කන්න බෑ. මුලින්ම පටන් ගන්න. ඔයාලා ලේසි. හරි එහෙනම් ගයිස් කැමරාවට පේන්න ඕනේ. ඔව්, කැමරාවට පේන්න ඇල්ලලා ගන්න. කැමරාවට පෙන්නන්න බෑ. එන්න. මගේ එක පේනවනේ. මම වැඩ පටන් ගන්නවා. 3 2 1. කන්න කන්න. ඔව්, කන්න. හොඳයි කන්න. කන්න. හොඳයි කන්න. කාපන් කාපන්. ඔකම කටේ දාන් කාපන් එතකොට අවුලක් නෑ. ඔකම කටේ දාන් කාපන්. මේ ගැන දෙන්නද? මේ වෙනවනේ බොරුවක් නෙමෙයි කෑවා. තියෙනවා මේවා පසිත් මට වතුර ගොඩක් බොන්නම් බැයිද? කලින් කියන්න එපා හුත්තෝ. ආයි ගේන්නේ වතුර. අම්මෝ වැඩි සැර කන හින්දා අවුලක් නෑ. බයි බයි. මූ කුමන්ත්‍රණය කරන්නේ කන්න නැතුව. කරපන් කාපන්. හරි. මේ තව. කෑල්ල කපු යකෝ. නෑ ඔව්. හරි ඉස්ම ටික බොන්නකෝ මිරිකලා. නෑ මේකෙම කනවා. ඔයත් මේ දෙකම කන්න ඕනේ. අර මොකුත් කන්න අරුගේ තලවා. මට මේ කා ගන්න බෑ ඇත්තටම ගයිස්, පේනවනේ. නේ එන්න ලොකු වට බටන් එකක් තියෙනවා. හරි ඉතින් ඌ 4000 ගත්තා. අමායි ඔය කටුක අවස්ථාවේ මං තව උපරිම කටුක අවස්ථාවේ ඉන්නේ. පේනවනේ මේ. ඔය නම් මං කනවා මේක සුපර් එක ඉතින් ඈ. ඔව්. ඇට කන්නේ නෑ, ඇට කන්නේ නෑ. එහෙම කතාවක් කිව්වේ නෑ මල්ලි ඈ. ඇට ටිකක් කන්න ඕනේ. කනවා යකෝ උඹත් කනවා. වෙන්න. අම්මේ යනවා. අලු දන්නේ මොනවා මේකම කාලා. තව ඉතුරු තව ඉතුරු. ආය නම් බෑ. බොරු මල්සි දාන්න එපා. බෑ, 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 ඔයා දාන මල්සි මට තේරෙනවා. මං කෑවා මේ. ටක් කෑවා. බෑ ඔයා කාලා. නෑ වීසි කරේ නෑ. මට බෑ ගයිස්. මැරෙන්න බෑ, බෑ, බෑ. හරි මේ කෑල්ල, හරි මේ කෑල්ල ගන්න. හරි උඹ ඔක්කොම මම මේක කරනවා. දෙයි ගෙඩි දෙකම. මේක කඩක් ගන්න, මේක කඩක්. ගයිස් මම මේක කෑවා භාගයක්. මට බෑ දැන් එහාට ළඟ. ඔව් මම මේ මිරිකලා කනවා. කපලා කන්න. ඔය නම් බෑ. ආවා ආවා සම්මතයි. හරි තව ඔබි ඕක දීපන්. ඇති නේද මල්ලි මේ? බෑ බෑ. ආ නෑ කතා කරන්න එපා. දැන් ඈ. මේ ටික තියෙන්නේ. ඒ ඉස්සරම කාපු එක අර කන්න තියෙන ගේන්න තිබ්බා. මේ මූණේ කිරි වැටලා. දැන් මේ ගන්නකො. ඈ. ගන්නවා. කණෙන් හොඩු ගලනවා. මේ කෑවේ. පේනවනේ. මේකත් කෑවා. මම මෙහෙ හිරි වැටලා ඔය මුන්න බොරුව කරන්න එදා නෙමෙයි. නෑ මේ මාත් කෑවා. මම දතුත් එක්ක හිරි වැටලා. අර උනා තනි ෆ්‍රෝඩාව කරන්නේ. මේ අද මට මට කාලා හුරු ඉන්නවා. ඔය දත් හිරි වැටලා ඉන්නේ නෑ. දැන් නම් මේ ටික වෙවුලනවා බං. ඔව් බං. මේකෙන් කෑල්ල කාලා බලපන්. නෑ මුන්නේ. අදින් අපේ ෆුඩ් චැලෙන්ජ් එක ඉවරයි. අර බං. අපි අර ආතල් එකට කනවා හරි. එනවා. Nice. අම්මෝ. එහෙනම් අදට ඉවරයි. එහෙනම් ඉවරයි කියපන්. ඉවරයි වෙන දවසක හම්බ වෙමු. මේ චැනල් එක මෙයාගේ. අද තමයි අපි උදේ වැඩේ කරා. චැනල් එකට තාම නමකුත් නෑ කියලා කියන්න. ආ ඔව් තව විස්තරයක්. අපේ මේ වීඩියෝ එකට ඔයාලා කැමතිද ඇත්තටම කියනවා නම්? කැමතිද? ඇත්තටම කැමති නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ අපේ චැනල් එකට හොඳ නමක් දෙන්න පුළුවන්ද? ඇත්තටම කියනවා නම් අපේ තව බඩියෙක් එන්න හිටියා, ඌට එන්න විදිහක් තිබ්බේ නෑ. එයා හින්දා අරයා ගත්තා. එයා හින්දා මගේ ක්ලාස්මේට් ඒ කියන්නේ මගේ පන්තියේ යාළුවා ගත්ත මේ ඉන්නේ ඌ බඩ අමුතුම. ඉතින් අපි දෙන්න මෙයා චැනල් එක උදේ ඇවිත් කතා කරා කරමු කියලා. ආයෙ මගේ කැම් එක අතින් ඔෆ් වුණා. ආයෙ ඔන් කරන්න පුළුවන්ද? ඊට පස්සේ අපි කොහොම හරි ඉතින් වීඩියෝ එක කරා. ඉතින් අපි වෙනස්ම විදිහ ඔව් ක්ෂණික තීරණය. මේ වෙනස් විදිහට වැඩක් කරන්න පටන් ගත්තා. මගේ චැනල් එක තියෙනවා, ට්‍රැවල් කරනවා, බ්ලොග් කරන්නේ. ඉතින් මෙතනින් පස්සේ දිගටම ඔව් මේ දිගටම මෙයාත් ජොයින් වෙනවා, මෙයාත් ජොයින් වෙනවා. ඉතින් අපේ ඔව් ඉස්සරහට තව ගොඩක් කට්ටිය ඉන්න බලාපොරොත්තු වෙන් ඉන්න යාළුවත් ගමු. ඉතින් මීට වඩා සුපිරි වීඩියෝ එකකින් ආයෙත් ලබන සතිය හම්බෙමු. ඉතින් කතා කරගන්න බෑ. අනේ දත් හිරි වැටලා තියෙන යාළුවනේ, මගේ තොලුත් එක්ක හිරි වැටලා තියෙන දැන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. Goodbye. Subscribe කරන්න..